සාදරයෙන් පිළිගන්නවා ඔටෝ මේකර් අපේ අලුත්ම වීඩියෝ එකට. ඉතින් ඔයාලා දැන් මේ ඉන්නේ ඔටෝ මේකර් අපේ අලුත්ම වෙබ්සයිට් එක ඇතුලේ. ස්පීකර් අයිටම්ස්, ලයිට් අයිටම්ස්, ස්ටිකර්ස්, ඒ වගේම ඉලෙක්ට්‍රොනික අයිටම්ස් වගේ ගොඩක් දේවල් දැන් වෙබ්සයිට් එක ඇතුලෙන්ම ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම තවත් මතක් කරන්න ඕන දෙයක් තමයි මේ දවස්වල ලයිට් අයිටම්ස් වලට 20%ක අවුරුදු ඔෆර් එකකුත් යනවා. හරි. දැන් අපි බලමු කොහොමද අපි හරියටම ඕඩර් එකක් දාගන්නේ කියලා. දැන් හිතන්නකෝ මට ඕනි කරනවා මෙතන සින්ඩරෙල්ලා මොඩල් බස් ස්ටාර්ටර් පැක් එක. දැන් අපි ඒකට අදාළ ෂොප් නව් කියන බටන් එක ක්ලික් කරමු. ඊළඟට මෙන්න මේ විදිහේ වින්ඩෝ එකක් ඕපන් වෙනවා. මෙතනදී බස් එකේ ෆොටෝ එකක් සහ අදාළ ප්‍රයිස් එක පෙන්වනවා. ඊට පස්සේ යට ඩිස්ක්‍රිප්ෂන් එකක් තියෙනවා. මෙන්න මේක අපි හොඳට කියවන්න ඕන. කියවලා ඉවර වෙලා අපිට ඕඩර් එක ඕනි නම් අපි මෙතන add to cart කියන එක සිලෙක්ට් කරන්න ඕනේ. ඊළඟට මෙන්න මෙතන my cart කියන තැනේදී ඔයාලට අදාළ ඔයාලා සිලෙක්ට් කරපු අයිටම් එක පෙන්වනවා. ඊළඟට අපි එතන check out කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිය වින්ඩෝ එකක් ඕපන් වෙනවා. ඊට පස්සේ අපි මෙතන ඩීටේල්ස් ටික තමයි ෆිල් කරන්න තියෙන්නේ. මෙතන ඉල්ලනවා ඔයාලගේ සම්පූර්ණ නම, දුරකථන අංක දෙකක්, ඒ වගේම පළාත, දිස්ත්‍රික්කය, නගරය, ඒ වගේම ඇඩ්‍රස් එක වගේ දේවල්. දැන් අපි මේ ටික ෆිල් කරන විදිය බලමු. මුලින්ම සම්පූර්ණ නම. ඊළඟට ඔයාලගේ ෆෝන් නම්බර් එකක් ඉල්ලනවා. ඊළඟට තවත් ෆෝන් නම්බර් එකක් අපි මෙතන ටයිප් කරන්න ඕන. හරි, ඊළඟට අපි අපිට අදාළ පළාත තෝරන්න ඕන. මං මට අදාළ පළාත තමයි තෝරන්නේ. ඊළඟට දිස්ත්‍රික් එක තෝරන්න ඕනේ. ඊළඟට අපි මෙතන නගරය ටයිප් කරන්න ඕනේ. ඊළඟට ඇනවුම භාර දී ඇති සම්පූර්ණ ලිපිනය කියන ඔයාගේ ගෙදර ඇඩ්‍රස් එක මෙතන දාන්න ඕනේ. හරි. ඊළඟට අපි මෙතන අදාළ අපි සිලෙක්ට් කරපු ස්ටිකර් එක පෙන්නනවා. අපිට මෙතන ඕන නම් අපිට ඕන නම් ස්ටිකර් දෙකක් අපි මෙතන දෙක අරන් අපිට වැඩි කරගන්න හෝ අඩු කරගන්න පුළුවන්. දැන් මට එකක් ඕනේ, මම එකක් කියන එක සිලෙක්ට් කරගත්තා. ඊට පස්සේ ඔයාලට මෙතන සබ් ටෝටල් කියලා ඔයාලගේ ස්ටිකර් පැක් එකේ අදාළ ගාන පෙන්වනවා. ඊළඟට ඩෙලිවරි චාර්ජ් කියලා අදාළ ඩෙලිවරි ගාන පෙන්වනවා. ඊළඟට ග්‍රෑන්ඩ් ටෝටල් කියලා සම්පූර්ණ ගාන පෙන්වනවා. ඔයා මේකට ඕකේ නම් මෙතන proceed to order via WhatsApp කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට WhatsApp එක ඕපන් වෙනවා. මෙතනින් ඔයාලට send කියන බටන් එක ක්ලික් කළාම අපිට ඔයාගේ ඕඩර් එක සාර්ථකව ලැබෙනවා.